අපේ රටේ ස්වභාවික පළතුරු සාරයෙන් සාදන ලද කෘත්‍රිම රසකාරක කිසිවක් අඩංගු නැති MD Cordial එකතු කරගෙන මම ෆෘට් පංච් එකක් හදන්න යන්නේ. මේ ෆෘට් පංච් එක හදන්න අපිට අනිවාර්යයෙන්ම Cordial වර්ග දෙකක් අවශ්‍ය වෙනවා. ඉතින් අපි MD Pineapple Cordial එකත් MD Passion Fruit Cordial එකත් දෙකම එකතු කරගෙන තමයි අනිත් Cordial වර්ග තුන එකතු කරගෙන ෆෘට් පංච් එකක් හදන්නේ. අපි ඉස්සෙල්ලාම MD Pineapple Cordial කප් එකක් MD Passion Fruit Cordial කෝප භාගයක් ඉතින් ඊළඟට අපි එකතු කරගන්නවා mango cordial, orange cordial, ඒ වගේම mixed fruit cordial. ඉතින් මේ තුනම අපි එකතු කරගන්න ඕනේ නැහැ. හැබැයි අපිට මේ තුනම එකතු කරගත්තොත් අපේ fruit punch එක තවත් රස වෙනවා. MD orange cordial 1/3 cup MD mango cordial 1/4 cup MD mixed fruit cordial tablespoon එකක් එක ගොඩක් තික් ඒකින්ද tablespoon එකක් ඇති ලුණු pinch එකක් ice cubes අපිට තරමක් එකතු කරගෙන mix කරගන්න ඕනේ. අපි මේකට ඊළඟට එකතු කරගන්නේ සෝඩා. ඉතින් මම සෝඩා එකතු කරගන්නේ අපි එකතු කරගත්ත Cordial ඒවා පැන් රසයි. ඒක නිසා අපිට අවශ්‍ය වෙන්නේ නැහැ තවත් පැණි රස බීම එකතු කරගන්න. ඒ වගේම MD Cordial වර්ග රසක් අපිට වෙළඳ පොලේ විලදී ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ෆෘට් පංච් එක හදලා අපිට මේක ගානිෂින් හැටියට දොඩම් පෙති මේ විදිහට කියලා සරස ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ගේ ගෙදරට එන අමුත්තන්ට මේ විදිහට අපි ෆෘට් පංච් එකක් හදලා ග්ලාසස් වටේට තියලා ඒගොල්ලන්ට කැමති ප්‍රමාණයක් බෙදාගෙන රස බලන්න පුළුවන්.